ධර්මය විකුණන්නත් බෑ, විකුණන්නෙත් නෑනේ. සෙලවහන උඩ තියලා හාමුදුරනේ ගාන කීයද? නේ මේක නිකන් අර බිස්නස් එකක් කරලා. හාමුදුරුවන්ගේ ගාන හිතාගෙන ඉන්නවා. නේ හාමුදුරුවන්ට මොන ප්‍රශ්නද ආයි කුට්ටිය හම්බෙනවනේ නේ. හරිද? සාමාන්‍යයෙන් බණකට එහෙම ආරාධනා කරද්දී ඔන්න මේ තරුණයන්ට, මේ බණ අහන තරුණයන්ට මේ අර හිතේ තියෙන ඔන්න ඔය බය අයින් කරගන්නත් එක මම මේක මතක් කරන්නම්. අර කාලයක් තිබ්බ නේද මේ බණකට ආරාධනා කරද්දි ඉස්සෙල්ලාම අහන ප්‍රශ්නේ මොකද්ද? හාමුදුරුවනේ අපි දුකෙන් ඉන්නේ, දුකෙන් මුදවන්න බණක් කියන්න, ඒකද? ඈ අපිට නිවන් දකින්න ඕනේ, නිවන වෙනුවෙන් බණක් කියන්න. මොකද්ද මුලින්ම කියන්නේ? හාමුදුරුවන්ට බණකට ආරාධනා කරන්න ඉස්සෙල්ලාම කතා කරාම අහන පළවෙනි ප්‍රශ්නේ මොකද්ද? ඈ හරියටම හරි. නේ ඉස්සෙල්ලාම අහන උඩ තියලා හාමුදුරුවනේ ගාන කීයද? නේ මේක නිකන් අර බිස්නස් එකක් කරලා. හාමුදුරුවන්ගේ ගාන කීයද? එහෙම මේ හාමුදුරුවන්ගේ ගාන කියලා එකක් තියෙනවද? එහෙම නෑනේ නේ. ධර්මය විකුණන්න පුළුවන්ද? ධර්මය විකුණන්නත් බෑ, විකුණන්නෙත් නෑනේ. ධර්මය විකුණනවා නම් එහෙම පින්කම් කරන්නත් එපා. මොන පිස්සුද? දැන් හිතන්න මෙහෙම. ඔබ දැන් මේ මාතර අකුරැස්සේනේ මෙහෙ පින්කම කරද්දි හාමුදුරුවෝ ඉන්නේ කොළඹ. කොළඹ ඉඳන් වඩිනකොට සමහර විට ඒ වාහනේට යන මුදලක් හොයලා ඒකේ ගාන පියවන එකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඕකත් අහලා ඉවර වෙලා අපේ අය අහනවා හාමුදුරුවනේ මේ හරි වාහනේ හයරක හරි කියමුකෝ. ආයි අහනවා හාමුදුරුවන්ගේ ගාන කීයද කියලා. හරිද? එහෙම එකක් නෑ. එහෙම එකක් තියෙනවා නම් එතන නිවැරදි බෞද්ධ දර්ශනයක් අරගෙන යෑමක් තියෙද? නෑ, එහෙම පින්කම් කරන්නත් එපානේ. ඒ නිසා මතක තියාගන්න මම මේ කියන්නේ මම විතරක් නෙවෙයි. වර්තමානයේ දැන්ට ඔය ධර්ම දේශනා කරන තරුණ ස්වාමීන් වහන්සේලා ඉන්නව බොහොමයක්, වැඩිහිටි ස්වාමීන් වහන්සේලා ඉන්නව බොහොමයක්, බොහෝ දෙනෙක් ගැන දන්න නිසා කියන්නේ එහෙම මේ අර ධර්මයට මුදල් වෙන් කිරීමක් කියලා එකක් නෑ. කලාතුරකින් එහෙම කෙනෙක් දෙන්නෙක් හිටියා කියලා ඒක අර හැම හාමුදුරු කෙනෙක්ගේම ගොඩට දාන්න එපා. ඒ නිසා ආරාධනා කරන විශේෂයෙන්ම අපේ තරුණ තරුණියෝ අතාරින්න එපා පින්කම් කරන්න. හරිද? බණ අහන්න, පින්කම් කරන්න, ජීවිතේ වෙනස් වෙනවා. ආයි ඒක Tamanටවත් නොදැනි. මම මේ අත්දැකීමෙන් කියන්නේ.